ආයුබෝවන් සුබ දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම තේජාන් ෆිෂ් ෆාම් අබම්පොළ. අද මං ඔයාලට කියන්න ආවේ කෙටි වීඩියෝ එකක් කරන්න, දිගට වීඩියෝ එක කරන්නේ නෑ. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. මෙන්න මේ ගොඩක් කට්ටිය අහනවා මේ ටෙන්ට් එක, මේ පිටිපස්සෙන් තියෙන ටෙන්ට් එක, මාළු හදන්න ගන්න ටෙන්ට් එක. මේක තාපොලින් ටෙන්ට් එකක්. මේක ගන්න ඕන කොහෙන්ද කින්ද මන්ද, එතකොට මේකේ ගේජ් එක කීයද ගන්න ඕන කියලා තමයි ගොඩක් කට්ටිය අහන්නේ. ඒකෙන් තමයි මම මෙන්න මේ කට්ටිය වෙනුවෙන් මේ වීඩියෝ එක කරන්නේ. මේක ඇවිල්ලි ඉවරලා මේ ගේජ් එක 120, 150, 180, 220 කියලා එහෙම තියෙනවා. මේ 220 ගේජ් එකෙන් ගන්න, 220 ගේජ් එකේ තියෙන එක ගොඩාක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඒක කිසි ගැටලුවක් නෑ. මං මේක කාකින්වත් මං ගෙන්නවල ඉවරලා මං තියාගෙන මං රුපියලක්වත් මේක වියදම් කරලා ඉවරලා කාගෙන් මේ රුපියලක්වත් කාගෙන්වත් ගන්නෙ නැහැ. ආදායමක් ලබන්නේ නෑ. ඒක හින්දා මං කෙලින්ම මේකේ මං දාන්නම් නම්බර් එක දාලා තියන්නම් මං මේකේ කෙලින්ම මේ නම්බරයට කතා කරන්න, කතා කරලා ඉවරලා ඩිරෙක්ට්ම ඒ කෙනා කන්ටැක්ට් කරගන්න. හරි හොඳයි. පොඩි කොල්ලෙක් වැඩේ කරන්නේ. එයාගෙන් කිසිම මේ කිසිම ගැටලුවක් නෑ, ගන්න පුළුවන්. එයා කවදාකවත් වංචාවක් කරන මනුස්සයෙක් නෙවෙයි. මේ හොඳ ටෙන්ට් එකක් ගෙන්නව ගන්න පුළුවන්. 220 ගේජ් එක තියෙන එකෙන් ගන්න, GSM 220 තියෙන එකෙන් ගන්න. මං නම්බර් එක දාලා තියන්නම්, ඒකට කතා කරලා ඉවරලා ඕන කෙනෙක් ගන්න. ඒ වගේම ඒ කියන් තමයි මම මේ කෙටි වීඩියෝ එකක් කරේ. තේජාන් ෆිෂ් ෆාම් අබම්පොළ YouTube channel එක subscribe කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. වීඩියෝ එකක් දාපු සැනින් බලන්න පුළුවන්. මොනවා හරි විස්තරයක් තව විශේෂ දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මගේ නම්බරයටත් කෝල් කරන්න. මම මේ ටෙන්ට් කරන කෙනාගේම නම්බර් එක දාන්නම්. ඒ කෙනාට කතා කරලා ඉවරලා, ඒ කෙනත් එක්ක කතා කරලා ඉවරලා මේ ටෙන්ට් ගෙන්නව ගන්න පුළුවන්. ඕන විස්තරයක් දැනගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නෑ නම් සියලු දෙනාටම සුබ දවසක්.